අපේ ගෑණි ෆ්‍රෙෂ් මිල්ක් වගයක් ඉල්ලුවා. ඉතින් බං මහ රෑ උඹට කරදර කරන්න බැරි හින්දා බං මම තනියෙන් ගිහලා කිරි ටිකක් දුවා ගන්න හැදුවේ. යකෝ උඹ ඊයේ රෑ මගේ පට්ටියට ගිහින් කිරි ටිකක් දුවා ගන්නද? ඈ? යකෝ උඹට මම මොකෙක් වගේ පේනවද හරකෙක්ගෙන් ආතල් ගන්න? යකෝ උඹ එක දවසක් කිව්වනේ උඹේ වැස්සි හරි හීලයි කියලා. ඒකයි මම උඹටත් කියන්නේ තෝ තනියෙන් ගිහලා කිරි ටිකක් දුවා ගන්න හැදුවේ. උඹේ වැස්සි මාර හීලයි. කෙලියා පයින් පරන් මේ බලන් හක්ක නෑ. යකෝ තොට කිරි ටිකක් ඕන නම් මට කියන්න තිබ්බා. බලපංකෝ තෝ කරපු අලගෙත්තවරු වැඩේ. ඇයි බං මං මොකද්ද කළේ? යකෝ උඹ ඊයේ රෑ ගිහින් වැස්සකින් නෙමෙයි කිරි දොවලා තියෙන්නේ. අලුතෙන් පට්ටියට දාපු වස්සගේ බිජ්ජෙන්. බිජ්ජද මිරිකලා තියෙන්නේ? නෑ වස්සගේ. පෙම් සිත රිදුනා රත්තරන්.